සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔබ සියලු දෙනාටම. ගොඩ දෙනෙක් මගෙන් අහන්නේ තාමත් ඇස් වහ කට වහ පුච්චන විදිය. එතකොට ඇස් වහ කට වහ සම්බන්ධව තමා ගොඩාක් මට ටෙලිෆෝන් නම්බර් එකෙන් මට ටෙලිෆෝන් නම්බර්ස් වලින් මට කෝල්ස් එන්නේ. එතකොට ඉතින් මම හිතුවා ඔයාලගේ ඇස් වහ කට වහ හෝවා නැති කරන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාලගේ ඇස් වහ කට වහ හෝවා වලට තව පුංචි මන්ත්‍රයක් දෙන්න. ඔයා හිතන්නකෝ ඔයා ලස්සනට ඇඳ පැළඳගෙන ඉතාමත් වැදගත් ගමනක් යනවා කියලා. ඒ වැදගත් ගමන යනකොට ඔයා හිතනවා ඔයාට බාධාවක් එයි. ඇස් වහ කට වහ වදී. එහෙම නැත්නම් ඔයා අකමැති පුද්ගලයෙක් ඔයාගේ ඉස්සරහට මුණ ගැහෙයි කියන බයක් ඔයාට තියෙනවා නම් ඒ ප්‍රශ්න මග ඇරෙන්න මං ඔයාට අද මන්ත්‍රයක් කියලා දෙනවා. මෙන්න මේ මන්ත්‍රය හත් සැරයක් හිතින් මුමුණලා ඔයා ඔයාගේ ගමන යන්න. ඔයාට කිසිම වෙලාවක ඇස් වහ කට වහ හෝවාවත් සහ තව කෙනෙක්ගේ අහිතකර ශක්ති ධාරාවකින් එන්නා වූ බලපෑමක්වත් ඔයාට දැනෙන්නේ නැහැ. ඉතින් ඔයා විභාගයකට පිටත් වෙනවා නම්, එහෙම නැත්නම් ඔයා මොකක් හරි මිලදී ගන්න පිටත් වෙනවා නම්, එහෙමත් නැත්නම් ඔයා ඉතාමත් සුබදායී වාසනාවන්ත ගමනක් යන්න ඔයා ගෙදරින් එළියට දකුණු කකුල එළියට තියෙනවා නම් මෙන්න මේ මන්ත්‍රයේ හත් වතාවක් මෙනෙහි කරන්න. ඒ හත් වතාව මෙනෙහි කරන්න නම් ඔයා අනිවාර්යයෙන්ම මේ මන්ත්‍රය කටපාඩම් කරගන්නම වෙනවා. මොකද්ද මේ මන්ත්‍රය? ඕම් වජ්‍ර කවචාය හම්, ඕම් වජ්‍ර කවචාය හම්, ඕම් වජ්‍ර කවචාය හම්. මේක පුංචි මන්ත්‍රයක්. මේ මන්ත්‍රය ඕම් වජ්‍ර කවචාය හම් කියලා මතක තියාගන්න. හත් සැරයක් ඔයාගේ හිතින් මුමුණන්න, හිතෙන් මෙනෙහි කරන්න, සියලු ප්‍රශ්න ඔළුවෙන් අතහැරලා මේ මන්ත්‍රය හත් සැරයක් කියලා ගෙදරින් එළියට බහින්න. අනිවාර්යයෙන්ම ඔයාගේ ගමන සාර්ථක කරගන්න පුළුවන්. අද්දුටුයි ප්‍රත්‍යක්ෂයි ඔයාගේ ජීවිතය සාර්ථක කරගන්න පුළුවන්. ජනතාව අතර විශ්වාසය දිනූ ජීවිතය ගැන හරියටම කියන හරිම කෙනා ප්‍රවීණ ජ්‍යොතිෂවේදී ගුප්ත විද්‍යා පරීක්ෂක ධනුෂ්ක ගමනායක. මෙම කාල සීමාව පරීක්ෂා කර ගැනීමට හා කේන්දර පරීක්ෂාව සඳහා ඔබගේ ව්‍යාපාර දියුණුවට විදේශ ගමන් සම්බන්ධව ජන්මපත්‍ර සැකසීම, උපන් වේලාවට අනුව ජන්මපත්‍ර පරීක්ෂාව, පොරොන්දම් බැලීම සඳහා පොරොන්දම් බැලීමේදී ආකාර පහටම පොරොන්දම් බැලීම සිදු කරයි. සියලුම ජ්‍යොතිෂ සේවාවන් ගුප්ත විද්‍යා කටයුතු සඳහා ඉතා අඩු මුදලකට ගුණාත්මක සේවාවක් ලබා දීම අපගේ එකම අරමුණයි. විශ්වාසනීය සේවාවක් ඔබට ලබා දෙන ධනුෂ්ක ගමනායක. ඔබත් මෙම සේවාවන් ලබා ගැනීම සඳහා නම, උපන් දිනය, උපන් වේලාව, උපන් ස්ථානය අපට WhatsApp පණිවිඩයක් මගින් එවන්න. 076 94 280 81.